आयोवान खालीन प्रवृत्ति वार्ता करने प्रमुख आसियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजय वर्धन प्रथम नवदान सिरस्थल हरियाडा ගැඹුරු මුහුදට නැවැදගෙන යාමත් නතර කර දමයි මෙතෙක් ඉන්ධන කාන්දුවක් සිදු වී නැහැ සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පවසයි සෞඛ්‍ය සේවාවේ වෘත්තීය සමිති 20ක් හෙට සංකේත වෘත්තීය ක්‍රියාමාර්ගයකට සැරසෙයි චීනයේ නිෂ්පාදිත සිනොවැක් කොවිඩ් එන්නතට ලෝක සෞඛ්‍ය සංවිධානයේ අනුමැතිය රුපියල් 5000 සේ දීමනාව අද සිට සෞඛ්‍ය මාර්ගෝපදේශ පසෙකලා 5000 ගන්න දිගුපෝලිම් ප්‍රථමයෙන් දේශීය පුවත් රටපුරා ක්‍රියාත්මක සංචරණ සීමා ජුනි 14 වන සඳුදා අලුයම 4 දක්වා දීර්ඝ කර ඇති බව කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානී යුද හමුදාපති ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා මේ අතර ජන ජීවිතය අඩාල නොවන අයුරින් අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාමට ආණ්ඩුකාරවරු සහ දිස්ත්‍රික් ලේකම්වරු පෞද්ගලිකවම මැදිහත් විය යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ ජනාධිපති කාර්යාලයේ අද පැවති හමුවකදී රටපුරා ක්‍රියාත්මක සංචරණ සීමා ජූනි මාස 14 වන සඳුදා අලුයම 4 තෙක් දීර්ඝ කර තිබෙන බව කොවිඩ් 19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානි යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කළා. ඒ අනුව එළඹෙන ජූනි මාස 7 වනදා අලුයම 4ට ඉවත් කිරීමට නියමිතව තිබූ සංචරණ සීමා එදිනට අවසන් නොවන අතර තවත් දින 7ක කාලයක් අදාළ සංචරණ සීමා මුළු දිවයිනම ආවරණය වන පරිදි බලපැවැත්වෙන අතර අදාළ සංචරණ සීමා ජූනි මාස 14 වනදා අලුයම 4 තෙක් බලපැවැත්වෙනවා. මෙවන විට රට තුල පවත්වාගෙන යනු ලබන සංචරණ සීමාවන් එළඹෙන 7 වන සඳුදා දින උදෑසන 4ට ඉවත් නොකොට එය 14 වන සඳුදා උදෑසන 4 දක්වා දීර්ඝ කිරීමට රජය විසින් කටයුතු කරලා තිබෙනවා. මේ අතර පවතින තත්ත්වය හමුවේ වුවද රටේ ආර්ථිකයේ බිඳ වැටීමට ඉඩ තැබිය නොහැකි බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය කර සිටියා. ඒ පළාත් ආණ්ඩුකාරවරු සහ දිස්ත්‍රික් ලේකම්වරුන් සමග අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති මාසික හමුවේදී මේ කාලය තුල බොතුමන්ලාගේ සක්‍රීය දායකත්වයේ ඉතාමත්ම වැදගත් රටම වහලා තියෙන නිසා අත්‍යවශ්‍ය බඩු බෙදා හැරීම ඒකම ඉලවලු වගේ දේවල් ලබාගෙන ඒවා බෙදා හැරීම ඉතාමත්ම වැදගත් වෙනවා වහනකොටම පැහැදිලිවම කිව්වා යම් යම් කොටස් ක්‍රියාත්මක වෙන්න ඕන කියලා කෘෂිකර්මාන්තයට අදාළ දේවල් සිද්ධ වෙන්න ඕන කර්මාන්ත ශාලා ක්‍රියාත්මකව තියෙන්නට ඕන එහෙම නැති වුණොත් අපිට විශාල ප්‍රශ්න වලට මුහුණ පාන්න වෙනවා පසුගිය දවස්වල කිව්වා මේ ඉලවලු අපි ගන්නවා දැන් ඊට පස්සේ සමහර පැතිවල කිව්වා පළතුරු කෙසෙල් පැපුල් මේවා තියෙනවා කියලා අපි ඒවත් ගන්න කියලා කිව්වා ගොවියාගේ ආර්ථිකයත් ඉදිරියට යන්න ඕන හන්ද එහෙම නැත්නම් ඒක කඩා වැටුණොත් ඒගොල්ලන්ට විශාල පාඩුවක් වෙනවා ගිනිගෙනීමට ලක් වූ MV Express Pearl නෞකාවේ ගැලවුම්කාර සමාගම විසින් නෞකාව ගැඹුරු මුහුද වෙත රගෙන යාමේ කටයුතු අද පෙරවරුවේ ආරම්භ කළා. කෙසේ නමුත් අද දහවල් නෞකාවේ පිටුපස ප්‍රදේශය ගිලාබැස මුහුදුපතුලේ ගැටීම හේතුවෙන් මේවන විට නෞකාව ගැඹුරු මුහුද වෙත රගෙන යාමේ කටයුතුද නතර කර දමා තිබෙනවා. මේ අතර නෞකාවෙන් මේවන තෙක් කිසිදු තෙල් කාන්දුවක් සිදු වී නොමැති බවයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පවසන්නේ. ගිනිගෙනීමට ලක් වූ MV Express Pearl නෞකාව සම්බන්ධයෙන් ඊයේ දින ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී නැව ගැඹුරු මුහුද වෙත රැගෙන යන ලෙසට ජනාධිපතිවරයා නියෝග කළා. ඒ අනුව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපතිවරියට ඇති බලතල ප්‍රකාරව අද පෙරවරුවේ නෞකාවේ ගැලවුම්කාර සමාගමේ නියෝජිතයින් විසින් යාත්‍රාවක් මගින් නැව ගැඹුරු මුහුද වෙත රැගෙන යාමට මෙලෙස කටයුතු කළා.
අද පෙරවරුව වන විට නැවෙහි පිටුපස කොටස සම්පූර්ණයෙන් මුහුදට කිඳා බැස තිබූ අතර නැවෙහි 150ක කොටසක් අද පෙරවරුව වන විට ගිලිගොස් අවසන්ව තිබුණා. එලෙස හරි අඩක් මුහුදුබත් වූ නැව ගැලුම්කාර සමගමේ යාත්‍රා මගින් ගැඹුරු මුහුද වෙත අද දින දිගටම රැගෙන යාමට කටයුතු කළා. මේ නැව පසුගිය දින කිහිපයේ දිස් වූ ආකාරය සහ අද උදැසන හරි අඩක් මුහුදුබත්ව තිබියදී දිස් වූ ආකාරයයි මේ අතර අද දහවල් ගුවන් හමුදාව විසින් නිකුත් කළ වීඩියෝ දර්ශනයක දක්වුනේ තෙල් පැල්ලමක් හෝ යම් ද්‍රව්‍යයක් මෙලෙස මුහුදට එක් වී ඇති අයුරුයි. කෙසේ නමුත් සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය සඳහන් කළේ මේ වන තෙක් ගිනිගත් නෞකාවෙන් කිසිදු තෙල් කාන්දුවක් සිදුව නොමැති බවයි. එමෙන්ම නැව මුහුදුබත් වීමේ අවධානම හේතුවෙන් පානදුර සිට කොළඹ හරහා කොච්චි කඩේ දක්වා මුහුදු තීරයන්වල දිහිවරින්ටද වහම ක්‍රියාත්මක වන පරිදි දිහිවර කටයුතු වලින් ඉවත්වන ලෙසට දැනුම් දී තිබෙනවා. මේ අතර මෙලෙස ගැඹුරු මුහුද වෙත අද පෙරවරුවේ රැගෙන ගිය නෞකාව ඇදගෙන යාමේ කටයුතු අද දහවල් නතර කර දැමීමට සිදු වුණා. ඒ නෞකාවේ පිටුපස කොටස සම්පූර්ණයෙන්ම මුහුදු පතුලේ පතිත වීම හේතුවෙන් නෞකාව මේවන විට පිහිටි ස්ථානයේ සිට මුහුදු පතුල දක්වා ඇති ගැඹුර මීටර 22ක් පමණ වන අතර ඒ හේතුවෙන් නැව මේ ආකාරයෙන්ම පවතිනු ඇති බවයි නාවික හමුදා මාධ්‍ය ප්‍රකාශක කපිතාන් ඉන්දිකද සිල්වා මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. අද උදෑසන ඇදගෙන යාමට සූදානම් වූ එක්ස්ප්‍රස් නෞකාවේ ඇදගෙන යාමේ කටයුතු මේවන විට නවත්වා දමා තිබෙනවා. ඒ සඳහා හේතු වී නෞකාවේ පිටුපස කොටස මුහුදු පතුලේ ගැටීම තවදුරටත් ඇදගෙන යාම අපහසු හේතුවෙන් කෙසේ වෙතත් මේවන විට දැනට තියෙන අවධානය යොමු කියන්නේ තෙල් කාන්දුවක් සිදු වේදයි කියා. ඒ සඳහා අවශ්‍ය කටයුතු සූදානම් කොට ශ්‍රී ලංකා දෙපාර්තමේන්තුවට සාමාරක්ෂා නෞකාව අවශ්‍ය උපකරණ සමග මේ වන විට ස්ථානයට පිටත් කොට යවා තිබෙනවා. ඊට අමතරව ශ්‍රී ලංකා වරාය අධිකාරියේ සංඝයාත්‍රාවක් මගින්ද තවත් අමතරව අවශ්‍ය වන උපකරණ සහ ද්‍රව්‍ය රැගෙන යාමට මේ පායතනය සිදු තිබෙනවා. මේ අතර අද පස්වරුවේ නාවික හමුදාව ගිනිගත් MV එක්ස්ප්‍රස් නෞකාව නිරීක්ෂණය කිරීම සඳහා නැවට ඇතුළු වූයේ මේ ආකාරයටයි. කෙසේ නමුත් සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපති දර්ශනී ලහඳපුර මහත්මයා අප කළ විමසීමකදී නැවෙන් තෙල් කාන්දුවක් සිදු වුවහොත් එයට මුහුණ දීම සඳහා මේවන විට ගෙන ඇති පියවර සම්බන්ධයෙන් සඳහන් කළා. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය මේ අවස්ථාවේ ඉතාමත් සැලකිල්ලෙන් නිරීක්ෂණය කරමින් බලාගෙන සිටිනවා සිද්ධිය දෙස. මෙහි අපි සාපේක්ෂව බැලුවොත් MT New Diamond නෞකාව වගේ ඊට සාපේක්ෂව ඉතාමත් ස්වල්ප ප්‍රමාණයක් තෙල් තිබෙන්නේ. නමුත් අපි ඉතාමත් පරීක්ෂාකාරීව බලා සිටිනවා. අපිට පැහැදිලි අවබෝධයක් නැහැ මේම නෞකාවේ තිබුණු තෙල් සම්පූර්ණයෙන් දෙවල ඉවර වුණාද, එහෙම නැත්නම් තෙල් තාමත් නෞකාවේ තිබෙනවද කියලා. යම් කිසි හේකින් තෙල් පැලවක් ඇති වුණොත් ඒට නිසියාකාර ප්‍රතිකර්ම කරන්නට අපිට තිබෙනවා තෙල් විසිරීම වැලැක්වීම උපකරණ, තෙල් සඳහා යොදන තවදුත් අනිකුත් රසායන ආදී වූ දේවල් අපි සතුව තිබෙනවා. මේ සියල්ල අප සතුව තියාගෙන අපි බලාගෙන ඉන්නවා ස්ටෑන්ඩ් බයි සියලු ආයතන. නමුත් මේ තාක් වෙනකන් අපිට පැහැදිලිව තොරතුරක් ලැබෙන්නේ නැහැ තෙල් පැල්ලමක් තියනවා කියලා. ශ්‍රී ලංකාවට අයත් මුහුදු තීරයේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව අනතුරට ලක්වීම සහ ඒ හේතුවෙන් සිදු ඇති බලපෑම පිළිබඳව අදත් විවිධ පාර්ශ්වව මෙලෙස අදහස් පළ කළා.
මේකෙන් පාඩු වෙච්ච දීවර ජනතාවට රුපියල් 5000ක ඔය දීවනාව විතරක් දීලා ඕක හරියන්නේ නැහැ. සිදු වෙච්ච පාඩුව ගණනය කරලා පාඩුව වෙනුවට ඒ නැව් සමාගමෙන් අය කරලා වන්දි මුදලක් දීවර ජනතාවට ලබා දීමට කටයුතු කරන්නට ඕනේ. නව මූදට ගිලුණත් රජයක් හැටියට මේ ආපදාවට පත් වෙලා තියෙන හැම පාර්ශවයක් වෙනුවෙන්ම වන්දි ලබා ගැනීමේ කටයුත්ත අඛණ්ඩව ක්‍රියාත්මක කරනවා. කිසි දවසක ඒ වන්දිය ලබා ගැනීම අත්හැරලා දාලා ඒක මෙතනින් ඒ ප්‍රශ්නේ ඉවරයි කියලා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක මේව කරන්නේ රටට ලැබෙන්න තියෙන දේ නැති කරමින් මේ කරගෙන තියෙන විශාල හානිය අන්තිම රටට ඉතුරු වෙන්නේ මේ මොහොදු පරිසර පද්ධතිය. අවුරුදු 20කට 25කට අපේ රට අහිමි වෙන්න යන තත්ත්වය. වන්දියෝලින් පරිමහ ගන්න පුළුවන් තත්ත්වයක පාඩුවක් නෙමේ රටට ඇති වෙන්නේ. ඉදිරි අනාගත පරපුරටත් මේ පරිසර පද්ධතිය අහිමි වෙන තැනකට බාහන තැනකට අද පත්වලද මේකේ වගකීම කවුද ගන්න? ඉන්නක් ඇවිලීම රජයට රජයට නවත්තන්න පුළුවන් දෙයක් නෙමේ. ඔය කියන ඇසිඩ් ඔය කියන ප්ලාස්ටික් ඕවා සියල්ල ආයතන විසින් ආනයනය කරන ඒවා. ඉතින් මේ කුණු ගෙන්න පුළුවන් ලංකාවට මේ නැව් ගැන කතා කරන එක විහිළුවක් නෙමෙයි සාධාරණීකරණය කරන්න බෑ. නමුත් ඒක රජයේ පාලනයේ යටතේ තියෙන සිද්ධියක් නෙමෙයි. ඔය කියන විදිහට ඔයිටත් වඩා හානිදායක දේවල් එහෙමනම් රට ඇතුළට ඇතුළු වෙන්න පුළුවන්. අපේ බලධාරීන් කියනවා අපි දන්නේ නැහැ, අපිට කිව්වේ නැහැ. ඒකද උත්තරේ වෙන්නේ. අපි දන්නේ නැහැ කියන එක මේකට උත්තරයක් නෙමෙයි. මේ වෙනකන් කයිවරු ගන්නවා මිසක් ඒව සම්බන්ධයෙන් කිසිදු ක්‍රියාමාර්ගයක් කරන්නේ නැහැ. ඉච්ච විනාශයට වන්දි ලබා ගැනීම සඳහා රජයේ වැඩ පිළිවෙල ආරම්භ කළා දෙන්න මම හිතන්නේ. ඉවර කටයුතු වලටවත් දුනු නිෂ්පාදනයටවත් ඒ නැව් අනතුරින්ද හානියක් සිදු වෙයි කියලා. යනවා නම් අනේ මං අරන් යන තැනකට යන්න රත්තරන් හිඟා කකා කොළපතක් දරන් ලුණුයි බතුයි කමුකෝ රත්තරන් ලුණුයි බතුයිවත් ඉදිරි අනාගතයේදී මේ රටේ ජනතාවට කන්න ලැබෙන්නේ නැහැ කියන එක තමයි විශේෂයෙන් මේ වෙලාවේ කියන්න තියෙන්නේ. දින කිහිපයකට පසු මෙරටින් 3000 ඉක්ම වූ කොවිඩ් රෝගීන් සංඛ්‍යාවක් අද පස්වරුව වන විට වාර්තා වුණා. එම සංඛ්‍යාව 3306ක්. මේ අතර චීනයේ නිෂ්පාදිත සිනොවැක් කොවිඩ් මරුදන එන්නත හදිසි භාවිතය සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමැතිය ලබා දී තිබෙනවා. චීන නිෂ්පාදිත සිනොවැක් කොවිඩ් මර්ධන එන්නත හදිසි භාවිතය සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමැතිය ලබා දී තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමැතිය හිමි වූ චීන නිෂ්පාදිත දෙවන කොවිඩ් මර්ධන එන්නත වන්නේ සිනොවැක් එන්නතයි. මීට පෙර ලෝක සෞඛ්‍ය සංවිධානය අනුමැතිය හිමි වූ කොවිඩ් එන්නත වන්නේ සයිනොෆාම් එන්නතයි. දැනටමත් රටවල් කිහිපයක භාවිතයට ගැනෙන සිනොවැක් එන්නත වයස අවුරුදු 18ට වැඩි පුද්ගලින්ටද නිර්දේශ කර ඇති අතර පළමු එන්නත ලබාගෙන සති දෙකත් හතරත් අතර කාලයේදී දෙවන එන්නත ලබාගත යුතු බවටයි නිර්දේශ කර ඇත්තේ. සංවර්ධනයේ වෙමින් පවතින රටවලට සිනොවැක් එන්නත වඩාත් ප්‍රයෝජනවත් බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දී ඇත්තේ. මෙතර ඉක්ොත් 31 වෙනි දින පාදුක්ක සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය මගින් සිදු කළ PCR පරීක්ෂණ 170කින් පුත්කලින් 114 දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව පාදුක්ක සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී දුමිත්‍ර කහංගම මහතා ප්‍රකාශ කළා. ඒ අතර පාදුක්ක පොලිසියේ නිලධාරීන් දෙදෙනෙකුද වන බවයි සෞඛ්‍යංශ වැඩිදුරටත් සඳහන් කළේ. මෙතර පල්ලිකැලේ ප්‍රදේශයේ පිහිටි ආයෝජන කලාපයේ කර්මාන්ත ශාලාවල සේවය කරන සේවකයන් බොහෝ පිරිසක් අද උදැසන සහ ඊයේ සවස මැණිකින්න ප්‍රාදේශීය රෝහල වෙත ඇතුළත් කර තිබෙනවා. ඒ එම සේවකයන් කලන්තේ සහ වමන යන රෝගී තත්වයන්ගෙන් පිළිම හේතුවෙන් මහනුවර කර්මාන්ත උද්‍යානයේ සේවය කරන පිරිසකට ස්පුට්නික් 5 වෙන්නත ලබා දී ඇති අතර එහි බලපෑමක් මෙම අසනීප තත්වයන්ට හේතු වී ඇද්ද යන සම්බන්ධයෙන් මෙවන විට පරීක්ෂණ ක්‍රියාත්මකයි. ගණීමේ අපහසුතාවයයි මේ ඇලට කැරකිල්ලයි සමහරවිට වමනේ වමනේ නා ඊ කොහෙන්ද ඔය බෙහෙත විද්දේ බෙහෙත විද්දේ මේ බියෙක පැටි ඇතුලේ ආ බියෙක ඇතුලේ ඊයේ කීයද ඔකට විද්ද බෙහෙත මේ අතර මෙම අවස්ථාව ආවරණය කිරීමට ගිය මාධ්‍යවේදීන්ට මැණිකින්න ප්‍රාදේශීය රෝහලට පැමිණි වෙනත් වෛද්‍යවරයෙකු විසින් මෙලෙස බහදා කිරීමක් සිදු කර තිබුණා. කරුණාකර යන්න එළියට යන්න යන්න කරුණාකර යන්න එළියට මේ මේ අතර සෞඛ්‍ය සේවාවේ වෘත්තීය සමිති 20ක් හෙට දින සංකේත වෘත්තීය ක්‍රියාමාර්ගයක නිරත වන බව රසායනකාර වෘත්තීය වේදින්ගේ සංගමේ සභාපති රවි කුමදේශ් මහතා ප්‍රකාශ කළා. සෞඛ්‍ය සේවාවේ වෘත්තීය සමිති 20ක් එකතු වෙලා හෙට දවසේ අපි සංකේතාත්මක වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කරනවා. ඒ වෘත්තීය ක්‍රියාමාර්ගය මහනුවර ජාතික රෝහලෙත් කොළඹ ජාතික රෝහලෙත් තවත් ප්‍රධාන රෝහල් යාපනය මඩගලපුව රත්නපුර ඇතුළු ප්‍රධාන රෝහල් 6කත් ක්‍රියාත්මක වෙනවා.
හෙට සිට දිවයිනේ තැපැල් සහ උපතැපැල් කාර්යාල විවෘත කිරීමට සැලසුම් කර ඇති බව තැපැල් දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළා. නිවේදනයක් නිකුත් කරමින් තැපැල්පති රංජිත් ආරියරත්න මහතා සඳහන් කළේ ජූනි මාසයට අදාළ මහජන කෙවීම් ඖෂධ බෙදා හැරීම් ඇතුළු සීමිත රාජකාරිය සඳහා තැපැල් කාර්යාල එලෙස විවෘත කරන බවයි. ගෝලීය වසංගතයක් ලෙසින් පැතිර යන COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් මෙරට ඔක්සිජන් අවශ්‍යතාවය සම්පූර්ණයෙන්ම දේශීයව නිෂ්පාදනය කිරීම අරමුණු කර ගනිමින් තවත් ඔක්සිජන් නිෂ්පාදන කර්මාන්ත ශාලාවක් කඩිනමින් ආරම්භ කිරීම සඳහා අවශ්‍ය පහසුකම් ලබා දීම ශ්‍රී ලංකා ඉඩම් සංවර්ධනය කිරීමේ සංස්ථාවේදී සිදු වුණා. ඒ අනුව එම සංස්ථාවට අයත් කෙරවල පිටිය කර්මාන්ත පුරවරේ පිහිටි වර්ග අඩි 60,000ක් විශාල ශාලාවක් සහිත අක්කර 22ක් වන ඉඩමක් ලිට්‍රෝ ගෑස් ලංකා සමගම වෙත ලබා දීම සඳහා අවබෝධතා ගිවිසුමකට ලැබුණා. වර්තමානයේ රට තුළ පැතිර යන කොරෝනා වසංගත තත්ත්වය අනුව ඉදිරි කාල සීමාවේදී ඔක්සිජන් හිඟයක් ඇතිවීම වැළැක්වීමේ අරමුණ මත මෙම ජාතික පරිභෝජනයට සරිලන ඔක්සිජන් අවශ්‍යතාවය දේශීයව කඩිනමින් නිෂ්පාදනය කිරීමේ හැකියාව මින් ලැබෙනු ඇත. ලිට්‍රෝ සමාගම සහ අනික ඉඩම් සංවර්ධන සංස්ථාව ඔක්සිජන් ඉපදවීමේ යන්ත්‍රයක් සවි කරලා ඒ මගින් ඔක්සිජන් ඉපදවලා එය රටපුරා උදාහරණයක් මාර්ජනය වගේ බාර ගන්න තියෙනවා. ඒක මම හිතන්නේ ජාතික වගකීම බාර ගැනීම ගැන මම ආයතනයේ සභාපති ඇතුළු නිලධාරීන් ප්‍රසාසයෙන් මම विश्वास කොවිඩ් තෙවන රැල්ල හේතුවෙන් පීඩාවටපත් ජනතාවට සහන සැලසීම වෙනුවෙන් රජය විසින් ලබා දෙන රුපියල් 5000 දීමනාව ලබා දීම අද ආරම්භ කෙරුණා. මේ අතර කොවිඩ් වසංගත තත්ත්වයේ හේතුවෙන් බලපෑමට ලක් වූ ව්‍යාපාරිකයින්ට සහ පුද්ගලයින්ට සහන ලබා දීම වෙනුවෙන් ශ්‍රී ලංකා මහ බැංකුව විසින් යෝජනා රැසක් ඉදිරිපත් කර තිබෙනවා. රට තුල පවතින COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් පීඩාවට පත්ව සිටින ජනතාවට සහන සැලසීමක් වශයෙන් රජය ලබා දෙන රුපියල් 5000 දීමනාව ලබා දීම අද සිට ආරම්භ වුණා. මෙතර දිවයින පුරා ක්‍රියාත්මක සංචරණ සීමා සහ කොවිඩ් වසංගත ව්‍යාප්තියත් සමග මෙම දීමනාව ලබා දීම සඳහා තරමක කාලයක් ගතවනු ඇති බවයි රාජ්‍ය අමාත්‍ය ශහන් සේමසිංහ මහතා ප්‍රකාශ කළේ. දැන් ගිය වතාවන් වල ලබා දෙද්දී අපිට පුළුවන් වුණා දින 3ක් 4ක අතර ප්‍රමාණයකදී මේ දීමනාව ලබා දීලා අවසන් කරන්න. හැබැයි අපි ජනතාවගෙන් ඉතාම කාරුණිකව ඉල්ලීමක් කරනවා අපිට පෙර වගේ දවස් 3කින් හෝ 4කින් දීමනාව ලබා දීලා අවසන් කරන්න බෑ. එකක් පවතින සංචරණ සීමා දෙවැනි එක කොවිඩ් සංගත තත්ත්වය සහ පවතින නිරෝධානීය නීති රීති මාලාව අනුව ඒ අනුව අපිට සිදුවේ දින කිහිපයක පරාසයක් තුල මෙම දීමනාව ගෙවීමට එහිඳ කවුරු හරි සුදුසුකම් ලැබලා ඉන්න කෙනෙක් තමන්ගේ දීමනාව දින කිහිපයක් ප්‍රමාද වුණා කියලා පසුතැවිල්ලකට ලක් වෙන්න එපා. මහනුවර දිස්ත්‍රික්කය තුල කොවිඩ් මර්ධන එන්නත්කරණය නිසි පරිදි සිදු නොවීම සම්බන්ධයෙන් රාජ්‍ය අවධානය යොමු විය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. එය අද මාධ්‍ය වෙත ප්‍රකාශයක් නිකුත් කරමින් රටේ පවතින වත්මන් තත්ත්වයේ පිළිබඳ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා මාධ්‍ය නිවේදනයක් නිකුත් කර තිබුණා. එම මාධ්‍ය නිවේදනයේ සඳහන් වන්නේ කොරෝනා ව්‍යසනයත් එය ඉදිරියේ ආණ්ඩුවේ හිතුවක්කාරී අදුරදර්ශී සහ අපරිණත වැඩපිළිවෙලක් හේතුවෙන් අවසනවන්ත ඉරණමකට ගොදුරව සිටින්නේ මෙරට පුරවැසියන් බවයි. එසේම දවසරක් තිස්සේ මෙරට ජනතාව සියලු පීඩාවන් දරාගෙන උපේක්ෂාවෙන් යුතුව ආණ්ඩුවේ ක්‍රියාපිළිවෙත දරාගෙන සිටි නමුත් ආණ්ඩුව එය මායිම් නොකර දිනෙන් දිනම පටු න්‍යාය පත්‍ර මත පිහිටා රට අරාජිකත්වයේ विपक्ष नायक सजित प्रेमदास महतानी कोरोना वसंगत तत्व संबंधे पार्लिमेंट मंत्री लक्ष्मण किरियल्ल महताद मेलसदा රජය මහනුවර දිස්ත්‍රික්කය එන්නත් කිරීම ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේ එන්නත ලබා ගන්න ගිය කීප දෙනෙක් මට දුරකථනයෙන් කතා කරලා කිව්වා එන්නත ලබා ගන්න ඕනේ මෙන්න කියා තිබීදී තමයි මෙවැනි ලිපියක් අස්සම් කරන්න කියලා තියෙනවා. ඉතින් මම ඒ ලිපිය කියෙව්වා මේ එන්නත ලබා ගත්තයින් පස්සේ එන්නතෙන් එන අතුරුපල වලට රජයේ වකිමෙන් බාර ගන්න. ඒ අතුරුපල වල වකිම එන්නත ලබා ගන්න එක්කෙනා බාර ගත යුතුයි කියලා. එන්නතේ අතුරුපල රජයේ බාර ගන්න ඕන. රජය
රජයට අයිතියක් නැහැ එන්නතේ යතුරුපල එන්නත ලබා ගන්න පුද්ගලයාට පවරන්න. අපේ මහනුවර දිස්ත්‍රික්කයේ වැසියන් යම්කිසි පරීක්ෂණයකට භාජනය කරනවාද කියන සැකයක් මතුවෙනවා. ලෝකයේ කිසිම රටක ලංකාවේ තුලත් මෙවැනි අස්සමක් අරන් නැහැ. දෙවෙනි කරුණ තමයි අස්සමක් අරන් තියෙනවා ස්පුට්නික් VN එන්නත පළමු මාත්‍රාව පමණක් මුලදී ලබා ගැනීමට සූදානම් කියලා. ඉතින් මම වෙබ්සයිට් එක බැලුවා ස්පුට්නික් ඒකේ සඳහන් වෙනවා පළවෙනි මාත්‍රාව ලබාගෙන දවස් 23ක් යනකොට දෙවෙනි මාත්‍රාව ලබා ගන්නවා. එසේ කෙරුවේ නැත්නම් ඒ පළවෙනි මාත්‍රාවේ වටිනාකම තුනි වෙලා කිසිම සෞඛ්‍ය වැදගත්කමක් ඇති නොවන බව ඔවුන් සඳහන් කරනවා. ඉතින් මේක ඇත්ත වශයෙන්ම අපිට අදාහ ගන්න බෑ. මහනුවර එන්නත් කරන්නේ වෛද්‍යවරු ප්‍රාදේශීය සෞඛ්‍ය බලධාරීන්ගේ සියලු දිනාම ඉවත් කළා. දේශපාලනඥයන්ගේ උපදෙස් අනුව තමයි වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. ඉතින් වහාම රජයේ ප්‍රකාශයක් කරන්න ඕන ඇයි මෙවැනි ලිපියකට අස්සන් ගත්තේ? දෙක අතුරුපල එන්නත් කරුට බාර ගන්න කියලා රජයේ බාර ගන්න නැහැ කියන මතේ ඉදිරිපත් කරලා අස්සන් ගත්තේ ඇයි? ඒ වගේම දෙවනි මාත්‍රාව අනවශ්‍යයි කියලා අස්සන් ගත්තේ ඇයි? රජයේ වක්කීමක් තියෙනවා මේ පැහැදිලි කරන්න. රටටත් සියලු ලෝවැසියන්ටත් සෙත්පතා ත්‍රිකුණාමලයේ නගරයේ සහ කඩවත් සාසන ආරක්ෂක බලමණ්ඩලයේ විසින් ත්‍රිකුණාමල දිස්ත්‍රික් ලේකම් කාර්යාලය කේන්ද්‍ර කරගනිමින් ඒ රාත්‍රී රතන සූත්‍ර සජ්ජායනාවක් පැවැත්වුණා. බේරුවල පොලිස් බල ප්‍රදේශයේ බුබුලුවත්ත කරඳකොට ප්‍රදේශයේ පාළු ඉඩමක පිහිටි නිදහනයක් ගැනීමට උත්සාහ කළ තිදෙනෙකු බේරුවල පොලිසිය විසින් ඊයේ රාත්‍රී අත්අඩංගුවටගෙන තිබුණා. නිරෝධායන නීති උල්ලංඝනය කරමින් කොළඹ තරුපන්තියේ හෝටලයක උපන්දින සාදයක් පැවැත්වීම සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගනු ලැබූ සැකකරුවන් 13 දෙනා බන්ධනාකාරයේ මාර්ගයෙන් නිරෝධායන සඳහා යොමු කරන ලෙස පොලිසිය කළ ඉල්ලීම ඉවත දැමූ කොළඹ අතිරේක මහේස්ත්‍රාත් බණ්ඩාර නෙළුම්දෙනිය මහතා එම සැකකරුවන් අප මත මුදා හැරීමට නියම කර තිබෙනවා. ඒ එක් එක් සැකකරුවන් රුපියල් ලක්ෂය බැගින් වූ ශරීර අප මතයි. මෙලෙස අප මත මුදා හරිනු ලැබූ සැකකරුවන් 13 දෙනා නිරෝධායන ක්‍රියාවලියට යොමු කිරීම සඳහා පොලිසිය විසින් රැගෙන යනු දක්නට ලැබුණා. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.